හලෝ යාළුවනේ අදත් මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවිල්ලා තියෙනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට Visual Studio එහෙමත් නැත්නම් Microsoft Visual Studio කියන කෝඩින් කරන්න පුළුවන් පොඩි software එකක් ඒක. අන්න ඒක ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට install කරගන්න විදිහ මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. හරි යාළුවනේ අපි වීඩියෝ එක පටන් ගමු. මුලින්ම ඔයගොල්ලන්ට කරන්න තියෙන ඔයගොල්ලන්ගේ web browser එකට ගිහිල්ලා Google site එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට Microsoft Visual Studio කියලා search එකක් දාගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන download කියලා එකක්. මෙන්න මේක click කරන්න. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් දැන් පල්ලෙහා description එකට ගිහිල්ලා ඒක දාලා තියෙනවා මේ මෙන්න මේ වෙබ් පේජ් එකට එන link එක. අන්න ඒ link එකෙන් ගියොත් ඔයගොල්ලන්ට ලේසියෙන්ම මෙන්න මේ වෙබ්සයිට් එක ඕපන් කරගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ free download කියන එක click කරගන්න. මේකේ ඕනනම් trial versions උත් තියෙනවා. මේක free download කරන එක මම හිතන්නේ වඩාත් හොඳයි. ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගත්තාම අපිට ලොකු ලිමිටේෂන් එකක් නැහැ සාමාන්‍යයෙන් වැඩක් කරගන්න පුළුවන්. හරි ඉතින් මගේ ඩවුන්ලෝඩ් එක ස්ටාර්ට් වුණා. මේක ටිකක් වෙලා යයි මොකද මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ නිසා. මේක මේ මොකද ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මම වීඩියෝ එකෙන් එන්නම්. හරි යාළුවනේ මෙන්න මේ විදිහට මගේ සෙටප් එක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මම දැන් ඒක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්නවා. හරි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ ලවිල්ල ඒක ඔයගොල්ලන්ට පෙන්වන එකක් නෑ. ඒකට yes දෙන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එයි. ඊට පස්සේ කන්ටිනියු කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනත් ඩවුන්ලෝඩ් වෙන්න ටිකක් තියෙනවා. ඒ ටික ඩවුන්ලෝඩ් වෙන්න ඕන. තාම මගේ ඩවුන්ලෝඩ් වුණේ නැහැ. මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ප්‍රශ්න නිසා. හරි යාළුවනේ ඔන්න ඉන්ස්ටෝල් එකෙන් පස්සේ මගේ Visual Studio එකේ desktop icon එක මට ඇවිල්ලා තියෙනවා. ඒක ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහ එකක් මට ඕපන් වෙනවා. මේක යාළුවනේ ඇත්තටම ලේටස්ට්ම version එක නෙමෙයි. මට පරණ version එකක් install වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ side bar එකේ තියෙන යටම settings manage icon එකට ගිහිල්ලා මෙන්න මේ check for updates කියන එක click කරලා අලුත්ම version එකට update කරගන්න. හරි යාළුවනේ ඒක මම කරන්න යන්නේ නැහැ. මොකද දැන් වීඩියෝ එක ටිකක් දික් වෙන නිසා ඒක ඔයගොල්ලන්ට ලේසියෙන්ම කරගන්න පුළුවන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම්. හරි යාළුවනේ මේක තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාව subscribe කරන්න. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.